Java Institute එකේ DBMS question set 21 එකත් එක්ක. හරි අපි මේ ප්‍රශ්න ටික කතා කරද්දී මේ සිනාරියෝ එක අපිට හම්බුනේ ගොඩක් කලින් question set එකකදී. අපි තාමත් ඒ question set එකේ data set එකට අදාළව තමයි මෙන්න මේ query set එක අපි retrieve කරගෙන යන්නේ. හරි අපි බලමු අද අපිට හම්බෙලා තියෙන ප්‍රශ්න මොනවද කියලා. පළවෙනි ප්‍රශ්නේ විදිහට අපිට හම්බෙලා තියෙන්නේ what is the highest mark obtained in the first term mathematics subject. mathematics subject එකට first term එකේදී ගත්ත වැඩිම ලකුණු ගන්න තමයි අපෙන් මේ පළවෙනි ප්‍රශ්නේදී අහන්නේ. හරි අපි බලමු මේකට කොහොමද query එක ලියන්නේ කියලා. හරි මෙන්න මේ විදිහට තමයි අපේ query එක අපිට හම්බෙන්නේ. අපිට අලුත් keyword එකක් හම්බෙලා තියෙනවා max කියලා. max කියන්නේ අපිට ගත්තාම row set එකේ data set එක ගත්තාම අපිට හම්බෙන වැඩිම ලකුණු වැඩිම වටිනාකම යුක්ත අගය තමයි මෙන්න මේ max කියන keyword එකෙන් ගන්න පුළුවන්. හරි එතකොට අපි මෙතන select කරගෙන තියෙනවා student exam mark record.mark කියන එකෙන් අපිට හම්බෙන්නේ අපේ mark ටික. ඒකේ තියෙන වැඩිම අගය මොකෙන්ද student exam mark record කියන table එකේ අපි inner join කරගෙන තියෙනවා exam. මොකද අපි මේක term එකට අදාළව හොයන නිසා අපේ term table එක සහ subject එකට අදාළව හොයන නිසා subject එක කියන table එක අපි මේකෙදී inner join කරගෙන තියෙනවා. මොකද නැත්නම් අපිට data retrieve කරගන්න බෑ table එකේ. හරි එතකොට අපි condition එක විදිහට දීලා තියෙනවා අපි හොයන first term එකට අදාළව සහ subject එක mathematics. හරි අපි බලමු මේක run කරලා තියෙන අපේ වැඩේ හරියනවද කියලා. හරි අපිට උත්තරේ විදිහට ආවේ 90යි කියලා. අපි බලමු ඇත්තටම first term එකේදී gap mathematics වලට ගත්ත වැඩිම ලකුණු ගන්න 90ද කියලා. හරි මෙන්න මේක තමයි set එක. හරි මේ තියෙන්නේ 90 තමයි first term එකේදී mathematics වලට අරගෙන තියෙන වැඩිම ලකුණු ගන්න. හරි ඔන්න ඔය විදිහට තමයි පළවෙනි ප්‍රශ්නේ අපිට උත්තර හම්බෙන්නේ. හරි අපි බලමු ඊළඟට අපේ දෙවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. දෙවෙනි ප්‍රශ්නේ විදිහට තියෙන්නේ what is the highest mark obtained in the second term science subject. ඇත්තටම කිව්වොත් මේ query එකමයි අපිට ගන්න තියෙන්නේ මේකේ second term කියන එක සහ subject එක විතරයි අපිට වෙනස් කරගන්න තියෙන්නේ. අපි බලමු මේ වැඩේ හරිද කියලා. හරි ඔන්න 95 කියලා ආවා second term එකේදී science වලට marks. හරි second term එකේදී science වලට ගත්ත වැඩිම ලකුණු ගන්න මෙන්න මෙතන 95 තියෙනවා. හරි highest ලකුණු ගන්න තමයි 95. ඔන්න මේ විදිහට අපේ දෙවෙනි query එකත් අපිට හම්බුණා. හරි අපි බලමු එහෙනම් අපේ ඊළඟ ප්‍රශ්නේ මොකක්ද තියෙන්නේ what is the highest mark obtained by the student for all subject in the second term. හරි විෂයන් ඔක්කොම ගත්තාම මොකද්ද ගත්ත වැඩිම ලකුණ ස්ටුඩන්ට් කෙනෙක් විදියට. හරි අපි බලමු. එතකොට අපි මෙතනින් කරන්න ඕන අපේ subject කියන condition එක අයින් කරලා දාන්න. එතකොට එයා මොකද කරන්නේ අපේ තියෙන ඔක්කොම subject වලට අදාළව තමයි එයා ලකුණු ටික ගණනය කරන්නේ. අපි term එක විතරක් දුන්නාම ඇති. හරි අපි බලමු second term එකේදී ගත්ත වැඩිම ලකුණු ගන්න මොකද කියලා. ඔන්න 98.5 කියලා අපි බලමු මේක හරියද කියලා. second term එකේදී ගත්ත වැඩිම ලකුණු ගන්න මේකදී අපිට ගත්ත වැඩිම ලකුණු ගන්න විදිහට හම්බෙන්නේ 86.8ට. මේකෙදී 95 හම්බුණා. මේකෙදී ඔන්න 98.5 හම්බුණා. හරි ඒක තමයි අපිට හම්බලා තියෙන වැඩිම ලකුණ. ඔන්න අපේ උත්තරේ හරි. ඒක තමයි අපේ question 3 එකට උත්තරේ විදිහට හම්බෙන්නේ. හරි අපි බලමු question 4 එකට මොකක්ද උත්තරේ කියලා. question 4 එකෙන් කියන්නේ which subject got the highest mark in the second term. හරි මොකක්ද අහනවා. මෙන්න මේකේදී අහන්නේ කලින් අපි ලකුණු ගන්නනේ. මේකේදී අහන්නේ highest mark එක ගත්ත subject එක second term එකේදී. ඒක අපි වෙනස් කරගන්න ඕනේ. මෙන්න මේකේ subject name කියන එකයි ඒකට අදාළව මෙන්න මේ ටිකේ join වෙන දේ වෙනස් කරගන්න ඕන. හරි ඔන්න මම හදාගත්තා අපේ query එක. දැන් මම එක හදාගත්තේ swap queries පාවිච්චි කරලා. දැන් බලමු අපි මොකටද වැඩිම ලකුණු අරගෙන තියෙන්නේ කියලා. හරි බලමු
අපේ ලක් වැඩිම ලක් විදිර හම්ුවේ සකටෑමගේදී 95.5 ඒ අරගෙන තියන්නේ සිංහල ලැංවේජන් ලිටරේචය කියන එකට ඔන්න අපට උත්තරේ විදියට අපේ උත්තරයාව හරි ඔන්න ඕක තමා හතරේ ප්‍රශ්න උත්තරේ ඉවස අපි බලමු පස්වනි ප්‍රශ්නය පස්වනි ප්‍රශ්න විදිර අපෙන් අහල තියන්නේ find the details of the student who got the highest mark in the second term හරි මෙන්න මේ වැඩිම ලකුණ ගත්ත ළමයාගේ විස්තර ටික තමා මේකෙන් අහන්නේ එතකොට ඉතින් සිලෙක්ට් කරන්න ඕන student first name and last name අපි ඒ විදිහට අපේ query එක හදාගමු ඔන්න මම හදාගත්ත අපේ query එක මෙතෙන්දී කලින් query එකමයි ඒකෙම මම වෙනස් කරා select student first name and student last name තෝරන්න ඕන student table එකෙන් attachment condition එක තමයි student index no කියන එක මොකේද max වෙන්නේ කියලා මෙන්න මේ query එකෙන් හොයලා තියෙනවා max කියන එක ඊට පස්සේ select කරන්න තියෙන table ටික ඔන්න join කරගත්තා අපේ exam term එක මොකද අපිට term එකට අදාළ වෙන නිසා ඔන්න දැන් අපි මේක run කරලා බලමු කාටද අවුල්ද තියෙන්නේ සචිත්‍ර වික්‍රමසිංහට කියලා අපි බලමු මෙන්න මේක අපිට වැඩි හම්බුන වැඩි ලකුණු ගන්න ඔන්න සචිත්‍ර වික්‍රමසිංහ තමයි අරගෙන තියෙන්නේ ඔන්න අපේ උත්තරේ හරි අපි බලමු ඊළඟ ප්‍රශ්නේ මොකක්ද කියලා ඊළඟ ප්‍රශ්නේ විදිහට අපෙන් අහලා තියෙන්නේ find the details of the student who got the highest mark in the mathematics subject in the first term examination and the class in which he studied අපිට ඕන mathematics වලට first term එකේදී වැඩිම ලකුණු ගත්ත ළමයාගේ විස්තර ටික හරි අපි බලමු කොහොමද ඒක ගන්න කියලා හරි ඔන්න මම select call කරා ස්ටුඩන්ට් ගේ විස්තර ටික ගන්න විදියට හරි ඔන්න ඊට පස්සේ මම තෝරලා තියෙනවා කොහෙන්ද ගන්න කියන ස්ටුඩන්ට් ටේබල් එකෙන් ඔයා ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නෝ එක ඉන් select කරන්න කියලා තියෙනවා mark.student index නෝ කියන එක student exam mark record කියන ටේබල් එකෙන් මොකද කන්ඩිෂන් එක mark එක max වෙන්න ඕන mark කියන කොලම් එකකින් වැඩිම ලකුණු අරගෙන තියෙන වැඩිම අගය තියෙන එක ඊට පස්සේ මම ඉනර් ජොයින් කරන ටේබල් ටික ජොයින් කරගෙන තියෙනවා මොකද සබ්ජෙක්ට් එකක් සහ ටර්ම් එකක් අදාළ හොයන නිසා මම සබ්ජෙක්ට් සහ ටර්ම් ටේබල් දෙක මේකට ඉනර් ජොයින් කරගෙන තියෙනවා හරි අපි බලමු මේක රන් කරලා ඔන්න මට එයාගේ විස්තර ටික හම්බුණා ඔන්න ඔය විදිහට තමයි question set 21 එක ඉවර වෙන්නේ අපි question set 22 එකකින් හම්බෙමු thank you